හරි ඔයාලා මේක තුලා ඉන්නේ DPK Lander ඉතින් කියන Adobe Premiere Pro video tutorial එකේ 8 වෙනි වීඩියෝ එකත් එක්ක. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයා ෆෝන් එකෙන් රෙකෝඩ් කරපු ස්ක්‍රීන් රෙකෝඩ් එකක් ඔයා ලස්සනට කොහොමද ඔයාගේ frequency එක ගන්නට සකස් කරලා ලස්සන වීඩියෝ එකක් විදියට හදාගන්න කියන එක ගැන. ඔයාලා දන්නවා ඔයා ෆෝන් එකෙන් රෙකෝඩ් කරපු ස්ක්‍රීන් රෙකෝඩ් එක නම් ඒක පෙන්වන්නේ අපිට පොඩි තිරයක් මත. ඒ කියන්නේ දිග වැඩි පළල අඩු තිරයක් විදියට තමයි අපිට ඒක පෙන්වන්නේ. අපි ඒක YouTube එකේ බලනවා නම් අපිට ගොඩක් අපහසුතාවයට ලක්පත් වෙන්න වෙනවා. ඒ වීඩියෝ එකක් ලස්සනට ඔයා කොහොමද YouTube එක දානවා නම් ඒ වීඩියෝ එක ලස්සනට හදාගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙතෙන්ට දාලා තියෙනවා මගේ වීඩියෝ එක. මම මේ වීඩියෝ එක මේ විදිහට මේකට අරන් දාන්න. ඊට පස්සේ මේ වීඩියෝ එක මෙතෙන්ට දැම්ම ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එකේ size එක මෙන්න මේ විදිහට මේ වීඩියෝ එකේ size එකට ගැලපෙන විදිහට හැදෙනවා. දැන් අපි ක්‍රියේට් කරොත් වීඩියෝ එකක් අපිට පුළුවන් ඉන්නේ මෙන්න මේ size එකට විතරයි වීඩියෝ ක්‍රියේට් කරගන්න. දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද අපි මේ ලස්සනට මේ වීඩියෝ එක හදාගන්නේ YouTube එකට දාන්න පුළුවන් විදිහට කියන එක ගැන. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේකේ size එක අපිට ඕන විදිහට හදාගන්න. ඒ කියන්නේ අපිට ඒක කරන්න මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් frequency කියලා බාරයක්. ඒකට ගියාට පස්සේ පුළුවන් මෙන්න මේ උඩින්ම තියෙනවා frequency setting කියලා. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ වගේ දෙකක් තියෙනවා මෙන්න මෙතන. ඒකෙන් අපිට කරන්න තියෙන්නේ අපේ වීඩියෝ එක හදන්න ඕන වීඩියෝ එකේ දිග සහ පළල මෙතනින් තීරණය කරන්නේ. ඒ කියන්නේ ඔයාලට HD එකක් හදා ගන්න ඕන නම් ඔයාලට පුළුවන් ඒ අදාළ size එක මේ විදිහට ගහන්න. මම HD version එකෙන් වීඩියෝ එක හදා ගන්න ඕන හින්දා මෙතන 750 මේ විදිහට දෙන්න. හරි ඊට පස්සේ අහනවා මෙන්න මේ විදිහට ඔයාගේ frequency එක මෙන්න මේ විදිහට කරන්නද කියලා ඒක ඕකේ කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ size එක මෙන්න මේ විදිහට ලොකු වෙලා තියෙනවා. ඒ වුණාට මෙන්න මේ වීඩියෝ එක දැන් අපේ කලින් තිබ්බ විදිහට නෙවෙයි අපේ භාගයේ වීඩියෝ එක මෙතන පෙන්නන්නේ. මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ වීඩියෝ එක දැන් අපි මේ ලස්සනට මේ දෙපැත්ත බ්ලර් කරලා බ්ලර් ඇතුලේ ලස්සන කොහොමද වීඩියෝ එක හදාගන්නේ කියලා. ඒකට මුලින්ම ඔයාලා කරන්න ඕනේ මෙන්න මේක අරන් තව කොපියක් මේකෙන් දාගන්න එක. ඒක ඔයාලට මෙන්න මේ විදිහට කොපි කරලා පේස්ට් කරන්න පුළුවන්. හරි මෙන්න මේ විදිහට කොපි පේස්ට් කරා දැන් මගේ ඒ වගේ වීඩියෝ දෙකක් මෙතන තියෙනවා. ඒ දෙකම එකම size එකෙන් තමයි තියෙන්නේ. මම මේ යට තියෙන එක කරන්න ඕනේ. යට තියෙන වීඩියෝ එක කරන්න ඕනේ විශාල කරන එක. මොකද ඒක තමයි මේ දෙපැත්තෙන් පෙන්නන්නේ. මේ උඩ තියෙන වීඩියෝ කරන්න ඕනේ. මෙන්න මේ උඩ තියෙන වීඩියෝ එකෙන් කරන්න ඕනේ මෙන්න මේ වීඩියෝ එක ගන්නට මේක හදාගන්න එක. මේ යට තියෙන වීඩියෝ සිලෙක්ට් කරලා මම යනවා මෙන්න මෙතන තියෙන අපේ effect control වලට. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ටිකක්. එතන මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ස්කේල් යටතේ මොටේෂන් යටතේ ස්කේල් වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන 100% කියලා වෙලා තියෙනවා. මෙන්න මේ 100% අපිට කරන්න තියෙන්නේ විශාල කරගන්න එක. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් යට තියෙන වීඩියෝ එක මෙන්න මේ විදිහට විශාල වෙනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ උඩ තියෙන වීඩියෝ එක යන්නේ ඒ සාපේක්ෂව ගන්නට හදාගන්න එක. ඒකට අපිට කරන්න තියෙන්නේ මේක අඩු කරගන්න. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක අඩු වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ ලස්සනට මේ වීඩියෝ එක තියෙන්න ඕන විදිහට හැදිලා තියෙනවා. ඒ වුණාට මේක මෙහෙම තියෙද්දි මේ වීඩියෝ ගොඩක් කැතයි. මොකද මෙන්න මේ දෙපැත්තේ දෙකත් අපිට ඒ විදිහටම පේනවා. අපිට කරන්න තියෙන්නේ මේ දෙපැත්තේ තියෙන පේන දේ බ්ලර් කරලා ඒකේ බ්‍රයිට්නස් එක අඩු කරගන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මම ඔයාලට කියලා දුන්නා කොහොමද මේ දේවල් කරන්න කියලා. දැන් මේ දේවල් වලට කරන විදිහ මතක ඇති. මම ඉස්සරම මේ බ්‍රයිට්නස් එක මෙන්න මේ විදිහට අරගෙන මෙන්න මේ යට තියෙන වීඩියෝ එකට ඇදලා දානවා. ඊට පස්සේ ඒ යට තියෙන වීඩියෝ එකට අදාළ effect control වලට ගියාට පස්සේ brightness එක බලා ගන්න පුළුවන්. මම මේ brightness එක මෙන්න මේ විදිහට දැන් අඩු කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මගේ වීඩියෝ එකේ brightness එක අඩු වෙනවා. ඒ වගේම මම blur එකත් මෙන්න මේකට මේ විදිහට ඇදලා දාන්නම්. කැමරා blur යටතේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් අපිට අවශ්‍ය blur එක. ඒක ගෙනල්ලා මෙන්න මේ විදිහට යට වීඩියෝ එකට දානවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් blur එක යට වීඩියෝ එකට වැටෙනවා. ඊට පස්සේ අපිට ඒක අවශ්‍ය විදිහට control කරගන්න පුළුවන්. මෙච්චර blur එක වැඩි වගේ නම් ඔයාලට පුළුවන් මේ blur එක මෙතනින් අවශ්‍ය විදිහට අඩු කරලා ගන්නට හදාගන්න. හරි මේ විදිහට දැම්මම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එක ලස්සනට දැන් තියෙනවා. වීඩියෝ එක ප්ලේ වෙනකොට ගොඩක් ලස්සනයි. කලින්ට වඩා දැන් ඔයාලට පුළුවන් ස්ක්‍රීන් රෙකෝඩ් එකක් ඔයා ෆෝන් එකකින් කරපු එක ලස්සනට වීඩියෝ එකක් විදිහට හදාගන්න. හරි මම දැන් හිතනවා ඔයාලට මම කියලා දුන්න දේ හොඳට පැහැදිලි වෙන්නේ නැති කියලා. මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු. ඉහින් එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.